සුබ දවසක් යාළුවනේ. ඉතින් අදත් අපිට රැකියා පුරප්පාඩු කිහිපයක විස්තර වෙලා තියෙනවා. ඉතින් බලන්න ඔයාලා හොයන රැකියාව මෙතන තියෙනවද කියලා. යාළුවනේ හැමදාම කියනවා වගේ ඔයාලා හොයන රැකියාව තිබ්බේ නැත්නම් යාළුවනේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට ඒ ගැන අවධානය යොමු කරලා පුළුවන් ඔයාලට ඒ රැකියාව බැරතු ගෙනල්ලා දෙන්න. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. යාළුවනේ මගේ චැනල් එකට ඔයාලා තාමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එක දාලා තියාගන්න අපි කියන අලුත්ම වීඩියෝ අත ළඟටම ගෙන්න ගන්න. පළමු රැකියා ඇබෑර්තුව තමයි යාළුවනේ බියගම ප්‍රදේශයෙන් සිකියුරිටි රැකියාවක් තමයි තියෙන්නේ, ආරක්ෂක රැකියාවක්. සේවා මුර 55ක් දක්වා කියලා තියෙනවා. ඉතින් ෆෝන් නම්බර් එක දීලා තියෙනවා 074යි 20යි 21යි 80යි 9 077යි 64යි 24යි 74යි 7. බලට යාළුවනේ මීරිගම ලෝලුවගොඩ පිහිටි ප්‍රමුඛ පොළ ආයතනයක් සඳහා සේවක සේවිකාවන් දැන් බඳවා ගන්න ලැබේ කියලා තියෙනවා. දැනට පවතින රැකියා ඇබෑර්තු පිළිගැනීමේ නිලධාරී, ආරක්ෂක කළමනාකරු පිරිමි, නිෂ්පාදන සුපරීක්ෂක පිරිමි, විදුලි කාර්මික, විදුලි කාර්මික පුහුණු වන්නකු, කාර්මිකකරුවන්, බර වාහන රියදුරන් අවුරුදු 30ට වැඩි, මිලදී ගැනීම අංශ ඉතින් අංශ කිහිපයක පුරප්පාඩු තියෙනවා. 076යි 0යි 98යි 60යි 80 බලන්න. මීළඟ රැකියා ඇබෑර්තුව තමයි යාළුවනේ කර්මාන්ත ශාලා රැකියා අවස්ථා කියලා තියෙන්නේ. ඉතින් අවස්ථා ගොඩාක් තියෙනවා. ෆෝන් නම්බර් එක දීලා තියෙනවා 0114යි 792යි 54යි 7 076යි 6යි 316යි 507. ඉතින් බලන්න යාළුවනේ WhatsApp අංකයකුත් දීලා තියෙනවා 074යි 38යි 19යි 448. ඇබෑර්තු කිහිපයක තියෙනවා. ප්‍රවාහන පහසුකම්, ආහාර, අතිකල දීමනා, නොමිලේ ඇඳුම්, ජීවිත රක්ෂණ මේ වගේ වරප්‍රසාද ගොඩාක් පෙන්නලා තියෙනවා. බලන්න කෝල් කරලා. මීළඟ ඇබෑර්තු තමයි යාළුවනේ ටයිල් වැඩට ටයිල් බාස්වරු අවශ්‍යයි කියලා තියෙන්නේ. 072යි 570යි 33යි 7. ඔබත් ටයිල් බාස්වරුවෙක් නම් ඉතින් බලන්න මේකට කෝල් එකක් දීලා හොරණ බස් නැවතුම් පොළේ. ඉතින් විස්තර ගොඩාක් තියෙනවා ඩිස්ප්ලේ එකේ. ඔයාලා කෝල් එකක් දීලා බලන්න. ඒක රැකියා ඇබෑර්තුවක් ආරක්ෂක නිලධාරීන් නිලධාරියන් සඳහා ඇබෑර්තු කියලා තියෙන්නේ කොළඹ නගරයේ පිහිටි රැකියා ස්ථානයක් තමයි මේ. 076යි 3යි 547යි 649 ෆෝන් නම්බර් දීලා තියෙනවා. බලන්න කෝල් කරලා යාළුවනේ.